මේ ආදරණීය සංගීත කණ්ඩායම මැදිරිගිරිය පුරවරයෙන් මේ මන්දාරම් අහස යට ඔබේ පුරවරයට ඔවුන්ගේ ප්‍රථම ප්‍රසංගයයි මෙලෙසින් අරගෙන එන්නේ. ඉතින් ආදරණීය හිතවතුනි, ගහමුද ලිෂිනි ප්‍රධාන මැදිරිගිරිය මන්දාරා සංගීත කණ්ඩායමට හොඳ කොරසන් නාදයක්. හිතවතුනි, එහි දෙවන සංගීත කණ්ඩායමේ කල එලි මංගල්‍යයයි අද ඔබේ පුරවරයේදී මේ ආකාරයෙන් එක් අසු වෙන්නේ. ඉතින් නිමේෂා මధుෂානි හැමදාමත් අපේ සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ ඉන්න නිමේෂවත් අපි මතක් කරන්න ඕනේ. එන එක් කරට කර හැපෙන සංගීත කණ්ඩායම් යුගලයක් මේ වෙන විට ඔබට මේ ශ්‍රී ලාංකීය රසික හදවත් වලට දායාද කර හමාරයි. ඉතින් ආදරණීය මේ චරිතයට වැදුනේ මල් නෙවෙයි හැමදාම ගල්. හැබැයි ඒ වැටෙන ගහන හැම ගලක්ම එකතු කරලා අපූර්ව මන්දිර හදන්න ඔහු සමත් වුණා. එන්නකො නාලක පොඩ්ඩක් මෙහාට. නාලක ජයලත් කියලා කියන්නේ සිංහල විෂය උගන්වන හරි අපූර්ව ගුරු දරුවක්. කුලතිසි ගුරුවරයේ උසස් පෙළ සාමාන්‍ය පෙළ දරුවන්ට තමන්ගේ විශ්වවිද්‍යාල ප්‍රවේශය වෙනුවෙන් හරි අපූර්වවට සිංහල විෂය උගන්වන ගුරු දරුව. නිමේෂත් පොඩ්ඩක් වෙන මෙහාට. නිමේෂා තමයි මේ ආදරණීය සංගීත කණ්ඩායම මේ විදිහට ඔබ ඉදිරියට ගේන්නට වෙහෙස මහන්සිය ගත්තේ ඒ සංගීත ශිල්පී. ඉතින් ඒ බවත් සිහිපත් කරනවා. ඒ නිසා ගහන්නකෝ නාලක ජයලත්ටත් නිමේෂටත් හොඳ අත්පොඩියක් අවංකව කෝරළෙන්. ස්තුතියි. ඥානය හරි අපූර්වට නාලක ජයලත් ගුරුතරුවත් එක්ක එක් අසු කරේ. එහෙමනම් ආදරණීය හිතවතුනි, මේ පුංචි පැංචියන්ගේ හැකියාවන් කුසලතාවයන් අද දවසේ මුල්ම ප්‍රසංගයේ විදිහට ඔබට එක් අසු කරනකොට නැවතත් බාර කරන්න සූදානම් වෙන්නේ නිශිනි ප්‍රධාන මැදිරිගිරිය මන්දාරා සංගීත කණ්ඩායමේ කතා කරන කතාකාරිය ඇයට පියුමි බාරයි ඔයාට. රයිට්, දැන් අපි වැඩි කතා බහක් නැතුව අපි ඊළඟ ගීතයට යන්න තමයි සූදානම් වෙන්නේ. එතන මෙන්න මන්දාරාව අපේ පොඩි.